මෙච්චර දුක් දීලා මේ අහිංසකයන්ව අරගෙන යන පුච්චන්න. පණ පිටින් පුච්චන්න. ඔය ඉන්නේ පුච්චලා උඩ එක්කෙනෙක්. කෑමට ගන්න මිනිස්සු අරගෙන යනවා මේ විදිහට පණ පිටින් පුච්චලා දෙනවා. ඒ වෙලාවෙම විකුණනවා. ඒ කූඩුවල තමන් එක්ක එකට හිටපු අය පිච්චෙනවා දකිනවා කූඩුව ඇතුලේ ඉන්න අනිත් අය. ඔබ හිතන්න මැරෙන මොහොතේ දුක විඳිනව නෙමෙයි, මැරෙනකන් කූඩුව ඇතුලෙත් පුදුම දුකක් විඳන් මේ විදිහට මේ අසරණයෝ විඳින පීඩනය දැකපු මෙන්න මේ ආදරණීය මනුස්සයා. මෙතනට ඇවිල්ලා මේ කට්ටිය ඔක්කොම අරගෙන යනවා. නමුත් මේ කූඩුවල අවුරුදු ගාණක් තිස්සේ පිච්චි පිච්චි මැරිච්ච බල්ලෝ කොච්චර ඇද්ද? මේ විදිහට කෙනෙක් දැකලා නිදහස් කරගන්නේ කලාතුරකින්නේ. දැන් බලන්න මේ බල්ලා ගැට ගහලා තියෙන හැටි, එයාගේ ඉස්සරහ ගාත් පිටට උඩට හිටින විදිහට ඇදලා අත් දෙක කැඩෙන විදිහට ගැට ගහලා තියෙන්නේ. හිතා ගන්න බෑ. ඔබ දකින්න මේ කර්ම ගෙවන්නේ. එතකොට කෙනෙක් රැස් කරද්දි තව පිරිසක් ගෙවනවා. ඔබට මේවා දකිනකොට දෙන්න තියෙන එකම අවවාදය තමයි රහතන් වහන්සේලාට විතරයි මේවා දකිනකොට බයක් ඇති වෙන්නේ නැත්තේ. සෝතාපන්න වෙච්ච මාර්ගඵලලාභී උතුමන්ට විතරයි බයක් ඇති වෙන්නේ නැත්තේ. මොකද මේ සතර අපායෙන් ඔවුන් සදහටම අත් මිදිලා නිසා. අත් මිදුනේ නැති අඩුතරමේ සෝවාන් වෙලාවත් සතර අපායෙන් නිදහස් වෙච්ච නැති හැම දෙනාම මේවා දකිද්දි බය වෙන්න ඕනේ. අපි තාම මේ වගේ දුක් විඳින ස්වභාවය ඉක්මවා ගිහිලා නෑ නේද කියලා තමන්ට තමන් ගැන බයක් එන්න ඕනේ. මේවට මහා පින් රැස් වෙනවා. ඒ පින් අපිට සැප විපාක විදිහට සසරේ ලැබෙයි. හැබැයි ඒවත් අවසන් වෙනවා දවසක. හැබැයි මේ විදිහට දුක් විඳින එක අවසන් වෙන්නේ නෑ. බලන්න තමන්ව මේ විදිහට නිදහස් කරගත් එකේ සතුට, කෙලෙහි ගුණ ඒ ආදරණීය මනුස්සයා ළඟ මේගොල්ලෝ පෙන්වන්න උත්සාහ කරන විදිහ, තමන්ගේ ආදරේ පෙන්වන්න පොර කනවා කට්ටිය එකතු වෙලා. මේ මාමගේ කරුණාවට තාවකාලිකව මේ බලු දරුවන්ට ගැලවීමක් ලැබුණට මෙයාලා දන්නේ නෑ මේගොල්ලන්ගේ කර්මය සසරේ තාම ඉතුරුයි. මේ විදිහට ආත්ම ගණන් පිච්චි පිච්චි මැරෙන්න. ඒගොල්ලන්ට ඒ කර්මයෙන් ගැලවෙන්න ධර්මයක් නෑ. ධර්මයේ තියෙන අයට ගැලවෙන්න ඕනකමක් නෑ..